අද මාත් සමග කතා බහට එකතු වන්නේ ජනප්‍රිය ගායිකාව. අද ඇය මේ වෙනකොට දේවගතිවරියක්. ඇයගේ මේ පරිවර්තනය සිදුවුණේ කොහොමද කියලා අපි ඇයගෙන්ම අහලා බලමු. ශානිකා බේබි ශානිකා වුණේ කොහොමද? ශානිකා බේබි ශානිකා උනේ කියන්නේ බේබි ශානිකා කාලේ තමයි බේබි ශානිකා කියන නම ඇදෙන්නේ. කියන්නේ මට අවුරුදු 6 දී තමයි මම සිං කරන්න ගත්තේ. සාත්මයි ඉතින් අවුරුදු 6 කියන්නේ ඉතින් ගොඩක් කුඩා වයසක් ළමයෙක්ගේ. කියන්නේ මම සිං කරේ සිංහල විතරක් නෙමෙයි. හින්දි, තමිල්, ඉංග්‍රීසි ඔය ඔක්කොම සිං කරා. ඉතින් ඒකට අඩිපාර සැලසුනේ මගේ තාත්ති අම්මි දෙන්නම කැලිප්සෝ බෑන්ඩ් එකක් තිබ්බා. ඉතින් ඒ බෑන්ඩ් එකේ සිං කරනවා මම බලාගෙන ඉන්නවා. ඉතින් ඔහොම තමයි මට ඇත්තටම ආසාවක් කියලා දෙයක් නෙමෙයි. නමුත් මට සිං කරන්න පුළුවන් නිසා තාත්තිගේ යාළුවෙක් කියලා තිබුණා. ළමයාව සිං කරන්න දාන්න මේ සිං කරන්න පුළුවන් කියලා. ඉතින් ඔහොම තමයි මගේ දැන් ශානිකා කියන නම විතරක් එන්නේ නැතුව අර එතකොට පොඩක් විශේෂ දෙයක් වෙන්න ඕන නිසා තමයි බේබි කියන නම වැටුනේ. මොකද චූටි කාලේ පටන් ගත්ත නිසා. ඔබගේ තරුණ කාලේ නොතිබිච්ච නමුත් දැන් තිබ්බන හොඳයි කියලා හිතන දේවල් මොනවද? ඒ ඔබගේ දරුවන්ට සාපේක්ෂව. දරුවන්ට සාපේක්ෂව ගත්තොත් සහත්මා ඒගොල්ලන්ට තියෙන කිසිම දෙයක් මගේ ළමා කාලේ මට තිබ්බ කෙනෙක් නෙමෙයි. ඒ කියන්නේ මගේ ළමා කාලේ කියන්නේ ගොඩක් රටේ කලබල තිබ්බ කාලයක්. එතකොට මගේ තාත්තට රස්සාව නැති වුණා. ඒවත් එක්ක මේ අපිට කන්න පවා නැති වෙච්ච කාලයක් තිබ්බා. ඉතින් බොහොම දුක්ඛම් කටළු මැද්දේ තමයි මේ ගමන ආවේ. ඒ වගේම විශේෂ දෙයක් කියන්න ඕනේ. මගේ දරුවන්ට දැන් තියෙන දේවල් ගත්තොත් විශේෂම දේ තමයි ආත්මික ජීවිතය බලන්න. අපිට ආත්මිකව ගොඩනැගෙන්න එහෙම දෙයක් අපිට තිබ්බේ නෑ අපේ ළමා කාලේදී. ඉතින් සාමාන්‍ය මම කතෝලික මේ පසුබිමකින් ආපු කෙනෙක්. ඉතින් අපි ඉරිදට අර පුරුද්දට හැමදාම පල්ලියම කිසිම තේරුමක් නැතුව මම මේ බොහොම ඇත්ත කියන්නේ කිසිම තේරුමක් නැතුව තමයි අපි පල්ලියට යන්නේ. ඉතින් අර අම්මලා එක්කන් යන නිසා යනවා. ගිහිල්ලා ඉතින් අර පූජාව කටපාඩමින් වගේ පූජාව කියනවා. ඉතින් ඒ කරලා ගෙදර එනවා. ඒ ඇරෙන්න ආත්මිකව ගොඩනැගෙන්න කොහොමද? ආත්මිකව ගොඩනැගෙන්නේ කොහොමද? මොනවද අපි කරන්න ඕනේ? අපේ කැපවීම මොනවාද? අපේ ජීවිතේ දෙවියන් වහන්සේ තුල යන ගමන කොහොමද අපි යන්න ඕනේ කියන එක කියලා දෙන්න කවුරුත් අපිට හිටියේ නෑ. හැබැයි මගේ දරුවෝ බොහොම ආශිර්වාදයෙන් පිරිච්ච දරුවෝ 3 දෙනෙක්. මොකද ඇත්තම කියන්න ඕනේ ඒගොල්ලන්ට හොඳ ආත්මික පියෙක් හොඳ සභාවක් හම්බෙලා තියෙනවා. මගේ ආත්මික පියා ප්‍රොෆෙට් ජෙරම් නැත්තම් සමහර විට ඒ දරුවෝ 3 දෙනාට මේ අම්මා අද නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මං මගේ ළමා කාලයේදී තිබුණා නම් හොඳයි කියලා හිතන දේවල් ගැන කතා කරනවට වඩා මං ආසයි දැන් මගේ දරුවන්ට මට තිබෙන දේවල් මේවා කියලා කියන්න මං ඇත්තටම ආසයි. මම කලින් කිව්ව ආකාරයට ඔබ ජනප්‍රිය ගායිකාවක්. දැන් පාස්ටර් කෙනෙක්. එතකොට ඒ කාලේ බේබි ශානිකා සිට පාස්ටර් ශානිකා දක්වා අතරතුර කාලයේදී යහපත් කාලය මොකක්ද? යහපත් කාලය මොකක්ද කියලා කිව්වොත් ඉතින් මේ තමයි මං ජීවත් වෙන හොඳම යහපත් කාලය. ඉතින් ඒ කියන්නේ අයහපත් දේවල් වලට මූණ දීලා බොහොම යහපත් විදිහට ජීවත් වෙන්න යහපත් කාලයකට මට එන්න පුළුවන් වුණේ සහත්ම ඇත්තටම මට හොඳ සබාවක් හොඳ ආත්මික පියෙක් හම්බෙච්ච නිසා. නැත්තම් ගොඩක් වෙලාවට අපේ ශාස්ත්‍රයේ දැන් අය ගැන කියන්නේ පවුල් ගැන ගොඩක් පෝස්ට් ෂෙයා වෙනවා. කියන්නේ දැන් අපේ පවුලේ ෆොටෝ එක දාලා සුන්දර පවුලක් එහෙම කියලා දානවා, පෝස්ට් දානවා. හැබැයි ඒගොල්ලන්ට බැරි වෙනවා මම මේ විදිහේ සභාවකට ඇවිල්ලා මගේ ආත්මික පියා විදිහට ප්‍රොෆෙට් ජෙරම් තෝරාගත්තේ නැත්නම් එහෙම පෝස්ට් එකක් දාන්න බැරි වෙනවා. මොකද මම මගේ හිත එච්චර දැඩි කරගෙන තිබුණේ මම ජීවිතේ එක්ක නැති කරගන්න එක්ක ගෙදරින් යනවා කියන එක. ඒක මගේ පවුලේ අයවත් දැනගෙන හිටියේ නැහැ. මොකද හේතුව මගේ හස්බන්ඩ්යි මමයි අතර සෑහෙන කියන්නේ 99%ක්ම නොගැලපීම් තිබ්බා. මොකද එයා ඇවිල්ලා වෙනස් චරිතයක්, හරි කාම් චරිතයක්, වැඩි කාත් එක්කත් කතා කරන්නේ. මං එහෙම නෙමෙයි, දකින කෙනා එක්ක කතා කරන චරිතයක්. මං බොහොම දඟලලා කරලා ඉන්න එහෙම කැමති කෙනෙක්.
මොකද ඒකට හේතුවත් මම කියන්න ඕනේ මගේ දරුවන්ට තියෙන නිදහස, දැන් තියෙන නිදහස මට චූටි කාලේ තිබ්බේ නැහැ. මොකද මම පොඩි කාලෙම සින්දු කියන්න ගත්ත නිසා අවුරුදු 6 ඉඳලා සින්දු කියන්න ගත්තම රැට සින්දු කියන්න යන නිසා හවසට මාව නිදි කරනවා. එතකොට අර හවස සෙල්ලම් කරනවා ළමයි මම නිදියනවා. එතකොට රැට නිදියනකොට ළමයි මං ඇහැරලා ඉන්නවා. ඔන්න ඔය කාලේ මට මිස් වෙච්ච නිසා මම මගේ තරුණ කාලේට ආපු දවසේ ඉඳලා මම දඟලලා කරලා කට්ටියත් එක්ක අර ඒ ඔක්කොම එරියස් ටික කවර් කරගන්න මම try කරපු කෙනෙක්. ඉතින් එහෙම චරිතයක් වෙච්ච මම සහ මගේ ස්වාමි පුරුෂයා ගැලපෙන්නෙම නැහැ. ඒ කියන්නේ චරිත වලින් ගැලපෙන්නෙම නැහැ. එතකොට මට නිදහස අඩුයි. මට කවුරු හරි එක්ක කතා කරේ. එතකොට මම හිතාගත්ත නෑ. මේක මට හරි කරදරයක්. මම එක්ක මම මැරෙනවා. මං එහෙම හිතුවේ මම මැරෙනවා එක්ක. එහෙම නැත්නම් මම මේ ගෙදරින් යනවා. හැබැයි ඔය අතරතුර ප්‍රසංගතිසේර සනිදප සංගීත කණ්ඩායමේ ඩ්‍රම්ස් වාදක ශිල්පියා ඉස්සරින් හිටපු එයා මම ක්‍රිස්තියානි සභාවකට යනවා කියලා කිව්වම මට බැනපු කෙනෙක්. හැබැයි එයාම කිව්වා නංගි මේ අපිත් දැන් යන්නේ මේ ෂෝක් පල්ලියක් තියෙන එහෙම කිව්වේ මට ෂෝක් පල්ලියක් තියෙනවා. ඔයන් මේ එතන මේ අර පාස්ටර් පියෝ ඉන්නේ යා තමයි එතන ඉන්නේ. ඒ වෙනකොට මට ඇත්තටම පාස්ටර් පියෝ මම දන්නෙත් නෑ දැකලත් නෑ. හැබැයි මම පුදුම විදිහට ආදරය කරපු කෙනෙක්. මොකද එයාගේ මේ සින්දු වලට මම ආසයි. ඉතින් මම හිතුවා අනේ හොඳයි එහෙනම් හොඳ තැනක් මට හම්බ වුණේ කියලා ගියා. යනකොට චූටි තැනක ඒ කියන්නේ පොඩි හෝල් එකක්. ඒක ඉස්සර මම හිතන්නේ මොන්ටිසෝරි එකක්. ඒකේ ඒ හෝල් එකේ තමයි යනකොට ඉතින් අපිට පුරුදු නැත්තන ප්‍රශංසා කරන්න කොහොමද කියලා අපි දන්නේ නැහැ. මොකද කතෝලික පසුබිමකින් ආපු අපි ගීතිකා නිකන් යනකොට කියලා එහෙම හිටපු කට්ටියනේ. මම යනකොටම මාව ගලවාගත් සින්දුව තමයි පාස්ටර් පියෝ කියන්නේ. මටයි හස්බන්ඩ්ටයි හිනා. ඇත්තටම මේ මොනවාද මං එහෙම කිව්වා මේ මොනවාද මම බයිලා කියනවානේ කියලා. ඇත්තටම එහෙම හිතුණා. ඒ කියන්නේ අපිට එහෙම පුරුදු නැහැ. ඒ අතරතුර හැබැයි මට හොඳට මතකයි පාස්ටර් පියෝ මට අඬ ගැහුවා. අඬ ගැහුවාට මං එහෙම ගියේ නැහැ. මොකද මං රබර් ස්ලිපර්ස් දෙකක් දාන් ගියේ. මොකද අපිට එහෙම කොහොමද දෙවියන් වහන්සේගේ ගෘහයට යන්නේ කියලාවත් අපි දන්නේ නැහැ. එහෙම දැනුවත්කමක්වත් තිබ්බේ නැහැ. ඉතින් ඔහොම යනකොට කොමාරි අපිට තේරුණා එදාම ගැලවීම මේ ලැබුවා මම. ඒ කියන්නේ එදාම කතා කරා මේ සැලරේෂන් එකට. ඉතින් මම එදාම ගැලවීම ලැබුවා. ඉතින් එදා ඉඳලා පටන් ගත්ත මේ ගමන දැන් අවුරුදු 10කට කිට්ටුයි මහිමානති සභාව තුළ. ඉතින් ඒ පටන් ගත්ත කාලෙදි ටික කාලයක් යනකම් ඔය ගැටෙන තිබ්බ. හැබැයි මම දෙවියන් වහන්සේ තුළ පුදුමාකාර විදිහට ශක්තිමත් වුණා. මේ වෙලේ මතක් කරන්න ඕනේ ඇත්තටම මං පාස්ටර් වෙන්ඩිව බලාගෙන තමයි මම ශක්තිමත් වුනේ. එයාගේ ජීවිතේ එයාට අත්දකින්න වෙච්ච දේවල්, එයා ඉවසපු විදිය, එයා ඉවසපු දේ තුළ අද කොයි වගේ දෙයක් දෙයා ලබාගෙන තියෙන කියන එක මං බොහොම විදියට මම ඒක හරි ඇදහිල්ලෙන් මම හිටියා. ඉතින් ඔහොම යනකොට මම නමස්කාර කණ්ඩායමට මට එන්න කියලා කතා කරද්දිත් මම ගියේ නෑ. මොකද මං සූදානමක් තිබ්බේ නෑ. මගේ හදවත සූදානම් කරගෙන තිබ්බේ නෑ. මං අවුරුදු 2ක් විතර මම යන්නේ නැතුව ඉඳිද්දි එක දවසක් මට නිකන් දැනෙනවා කවුරු හරි කියනවා වගේ මේ දැන් යන්න ඔයා කියනවා. ඊට පස්සේ මම ගිහිල්ලා මම කිව්වා මම අද ඉඳලා එනවා කියලා. එදා ඒ පටන් ගත්ත දේ මම නමස්කාර කණ්ඩායම තුළ පුදුමාකාර විදියට මම ඉවසීම දරා ගැනීම කියන එක පුරුදුනා ඒක ඇතුළෙම. මේ හැම දෙයක්ම මගේ දෙවියන් වහන්සේ මට ඒක පස්සේ තමයි දැනුනේ. දෙවියන් වහන්සේ මගේ හදවත සූදානම් කළා තමයි එතනට මාව දැම්මේ. ඊට පස්සේ ඔහොම ඔය ගමන ඔහොම යද්දි අපි ඒ කියන්නේ ඇත්තටම මහිමානති සභාව ගැන පුදුම ආඩම්බරයක් හිතෙන්නේ. මොකද අපි මුලින් හිටියේ චූටි තැනක. ඊට පස්සේ ටිකක් ලොකු තැනකට ගියා. ඒ තැනින් තව තැනකට ගියා. එතන ඉඳෙද්දි අපිට මේ අපේ ගෙදර ඒ කියන්නේ මහිමානති සභාව ඇත්තට මගේ දෙවනි ගෙදර ඒක. ඒක මම කියන්න ඕනේ. මොකද දෙවනි ගෙදරට වැඩිය මට හිතනවා දැන් ඇත්තටම ගෙදර සම්පූර්ණ ගෙදර ඒක කියලා. මොකද 365ම අපි ඉන්නේ සභාව ඇතුලේ. ඉතින් ඒ වගේ යහපත් කාලයක් මේ ගත කරන්නේ. මොකද ඔහොම යනකොට තමයි මට ප්‍රොෆට් කිව්වේ මාව පාස්ටර් කෙනෙක් විදිහට ඕඩෙන් කරනවා. කියන්නේ මට හිතා ගන්න බැරි වුණා. මොකද මං යහුවා මගේ ළඟින මං අහපු විදිහත් කියන්නම්. මේ මම පාස්ටර් කෙනෙක් වෙනවද බං කියලා මං ඇහුවා. කියන්නේ එහෙම චරිතයක් මම.
මට හිතාගෙන මං දැන් පාස්ටර් කෙනෙක් වම මගේ ඔළුවේ ඇඳිලා තිබ්බ චරිතය වෙල බොහොම නිමිච්ච හරි නිකන් අර මොනක්වත් අර කට්ටිය එක පොඩ්ඩක් නිකන් කට්ටිය එක විනෝද වෙන්න බැරි එහෙම කෙනෙක් විදිහට මං බැලුවා මේක මට හරියන්නේ නැහැ මං වැඩි ඉතින් ඒක එච්චර ඔළුවට ගත්තේ නැහැ හැබැයි පහුගිය අවුරුද්දේ පෙබරවාරි මාසේ මාව දේවගතිවරයක් විදිහට මාව ප්‍රොෆට් මේ මාව ඕඩෙන් කරා ඉතින් සමා වෙන්න මම පොඩි බාධා කිරීමක් කරන්න ඔබ ගායිකාවක් ඒ ගායිකාවක් පාස්ටර් කෙනෙක් වෙන්න තිබිච්ච සුදුසුකම මොකද්ද? සුදුසුකම තමයි ඇත්තටම මම හිතන්නේ මගේ නුසුදුසුකම සමහර විට මගේ ජීවිතයේ දෙවියන් වහන්සේ සුදුස්සෙක් කරන්න එයා තුළ යන සුදුස්සෙක් කරන්න මාව පාස්ටර් කෙනෙක් කරන්න නැති. මොකද මම පාස්ටර් කෙනෙක් වුණාන් පස්සේ සහත් මගේ ජීවිතේ හදාගත්ත ගොඩක් දේවල් තියෙනවා. සමහර විට මම පාස්ටර් කෙනෙක් නොවුණා නම් ඒ දේවල් එහෙම මගේ ජීවිතේ තියෙයි. නමුත් දෙවියන් වහන්සේ එයාගේ ගමන තුල යන්න එයා තුල මගේ ජීවිතේ ගත කරන්න තෝරගත්ත එකම මගේ ජීවිතේ වෙනස් වෙන්න ලොකු හේතුවක් වුණා. ඉතින් මං හිතනවා අපි කාගෙත් ජීවිත ඉස්සර හැම කියන්නේ බොහොම පිරිසිදු ඒ කියන්නේ අර සාන්ත දාන්ත කියලා කියන්නේ අපි නිකන් අපි කියන විදිහට එහෙම ජීවිත නැහැ. එහෙම ජීවිත බොහොම අඩුයි. ඉතින් එහෙම නැති අය තමයි දෙවියන් වහන්සේ සුදුසුම් කරන්නේ. දෙවියන් වහන්සේ තුළට එන්නේ ජීවිතේ කඩාවැටිච්ච කැඩිච්ච එහෙම ජීවිත. ඉතින් එයා ඒ ජීවිත පුරවල එයාගේ ආදරයෙන් පුරවල එයා අපිව වෙනම සුදුසුකමක් දීලා අපිව ගොඩනගනවා. ඉතින් එහෙම කෙනෙක් තමයි පාස්ටර් කෙනෙක් විදිහට මේ ඔයාගේ ඉස්සරහ කතා කරන්නේ. මම මෙහෙම කතා කරලා තියෙන්නේ මේ ඊට ඉස්සර මගේ සංගීත ජීවිතය ගැන. හැබැයි මගේ ආත්මික ජීවිතය ගැන කතා කරන පළවෙනි වැඩසටහන මේක. ඉතින් ඔයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මගේ ආත්මික ජීවිතය. මොකද මට දැන් සංගීත ජීවිතය ගැන කතා කරලා මට එපා වෙලා තියෙනවා. මොකද දැන් අවුරුදු 37ක් ශේෂ්ත්‍රයේ මම හිටියා. ඉතින් දැන් මේ අලුතෙන් පටන් ගත්ත ගමන තාම මං කුඩා දරුවෙක්. ඒ ගමනේ කුඩා දරුවෙක්. ඉතින් ඒ ගමන ගැන කතා කරන්න ඔයා මට අද ආරාධනා කරපු එක ගැන ඔයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. පාස්ටර් කෙනෙක් වීම අභියෝගයක්ද? අභියෝගයක්ද කියලා අහනවා. මං වගේ කෙනෙක්ට පාස්ටර් කෙනෙක් වෙනවා කියන එක අපි මෙහෙම ගත්තොත් චරිතය ගත්තොත් ඇත්තටම ලොකු අභියෝගයක් වුණා මට. ඒ කියන්නේ මං අර ඉස්සරින් කිව්වා වගේ කොහොමද මං පාස්ටර් කෙනෙක් වෙන්නේ? මම ඇවිල්ලා මම මේක කියන්න ඕනේ. මං මේක කියන්න ඕනේ මේකේ ඔයගොල්ලෝ පොඩි දෙයක්වත් මේකේ මේ පොඩ්ඩක්වත් අයින් කරන්න එපා. මම අපේ ශේෂ්ත්‍රයේ විදියට හරි නිදහසේ ඉන්න ශේෂ්ත්‍රයන් නේ. එතකොට බොහොම අසභ්‍ය වචන බොහොම පාවිච්චි කරපු කෙනෙක් මම. මේ කේන්තියේද මේ අසභ්‍ය වචන කියන ඒවා පාවිච්චි කරන්නේ ඒක සාමාන්‍ය භාවිතයක්. හරිද? එතකොට එහෙම ගත්තොත් මම 199ක්ම වගේ එහෙම කතා කරන්න පුරුදු වෙලා හිටියා. මොකද නිකන් හිතන්නකෝ අවුරුදු 37ක් මේ ශේෂ්ත්‍රයේ. එතකොට ඒ පුරුදු මට එනවනේ. එහෙම හිටපු කෙනෙක් මට එතකොට හිතුණා මං කොහොමද දැන් පාස්ටර් කෙනෙක් වෙන්නේ? ඒ පාස්ටර් කෙනෙක්ට එහෙම බෑ. හරිද? එතකොට මම මේක හදාගන්න බෑ මට කියන තැනේමයි මම හිටියේ. හැබැයි මම අර ඉස්සරින් කිව්වා නේද නුසුදුසුකම කියලා සුදුසුකම. එතකොට ඔන්න බලන්න මං නුසුදුසුයි කියලා හිතන එක දෙවියන් වහන්සේ සුදුස්සෙක් විදියට හරවපු විදිය. මම පාස්ටර් කෙනෙක් විදියට ඕඩෙන් කරපු ගමන් මම මගේ කට්ටට දාගත්ත පොඩි සිප් එකක්. මම දැන් පාස්ටර් කෙනෙක්. දැන් මම මේකෙන් අයින් වෙන්න ඕනේ. මේ විදිහේ දේවල් හොඳ නැහැ. එතකොට මට යාළුවෝ ගොඩාක් හිටියා. යාළුවෝ මේක බලයි මට ඉතින් කරන්න දෙයක් නැහැ. මං යාළුවෝ සමහර යාළුවෝ මම ඒගලන්ට නොතේරෙන්න මම අයින් කරා. ඒ කියන්නේ මගේ මේ ගමනට බාධාවක් වෙන සියලුම දේවල් මම අයින් කරන්න පටන් ගත්තා. ඒ තරහකට නෙමෙයි. නමුත් මං මගේ හිත රිද්ද ගන්න කැමතිත් නැහැ. ඒගොල්ලන්ගේ හිත රිද්දන්නත් කැමති නැති නිසා. ඒ චරිතේ පැත්තෙන් ගත්තම. එතකොට ගායිකාවක් විදියට කොහොමද මම මේ පාස්ටර් කෙනෙක් වෙන්නේ කියලා නිකන් හිතද්දි මට එක වෙලාවකට නිකන් ලැජ්ජත් හිතෙනවා. මේ මං උඩ ගිහිල්ලා සිං කරලා ඩාන්ස් කරනවා. මං කොහොමද පාස්ටර් කෙනෙක්? එතකොට මට පස්සේ තේරුණා දේවගතිවරියක් කියන චරිතය ඇවිල්ලා මිනිස්සෙකුට තමන්ගේ ජීවිතේ වෙච්ච දේවල් වලින් කොහොමද ඒ කියන්නේ නරක දේවල් වලින් අපි හොඳ ජීවිතයකට ආවේ කොහොමද කියන සාක්ෂිය
තව කෙනෙක්ට දෙන්න ඕන කෙනෙක්. එතකොට මට ජීවිතේ ගොඩක් දේවල් වලට මුහුණ දෙන්න වෙනවා මම තව කෙනෙක්ට සාක්ෂියක් වෙන්න. එතකොට නැත්තම් මට කොහොමද මං කතා කරන්නේ කෙනෙක්ට? මට මගේ ජීවිතේ සාක්ෂියක් නැතුව දැන් මොකක් හරි ප්‍රශ්නයක් කියමුකෝ අපි කියමු පෞල් ප්‍රශ්නයක් කියලා. පෞල් ජීවිතේ ප්‍රශ්නයක් නැති වෙච්ච කෙනෙක්ට කොහොමද දන්නේ මෙහෙම ප්‍රශ්න තිබුණා කියලා? ඒතර මගේ ජීවිතේ දෙවියන් වහන්සේ මේ මම ආපු ගමන තුළ ලොකු ප්‍රශ්න ගොඩක මාව මේ ඒ කියන්නේ ට්‍රේන් කෙරෙව්වා. මෙහෙමයි මෙතනින් ගොඩෙන්නේ මෙහෙමයි මම නොදැනුවත් ඒවා උනේ. පස්සේ තමයි දැන් තමයි තේරෙන්නේ මේක සැලැස්මක් කියන එක. ඉතින් ඔය දේවල් තුළ මට හිතුණා මම මෙහෙම වුණ නිසා මම කොහොමද පාස්ටර් කෙනෙක් වෙන්නේ කියන එක ලොකු අභියෝගයක්. ඒ කියන්නේ මට මගේ චරිත වෙනස් කරගන්න තිබ්බ එක තමයි ලොකුම අභියෝගය. හැබැයි මට මගේ ප්‍රොපෝයිතවරයා ඇතුලේ මම ඉගෙනගත්ත දේ තමයි මම වෙලා කොහොමද පාස්ටර් කෙනෙක් වෙන්නේ කියන එක. මගේ චරිත පොඩි දේවල් දෙවන්නාන්සට අකැප දේවල් මම වෙනස් කරගත්තා. ඒ අතරතුර මම ශානිකා කියන චරිතයේ ඉඳගෙන තමයි මම දැන් පාස්ටර් කෙනෙක් විදිහට සේවය කරන්නේ. ඉතින් පාස්ටර් මටත් බොහොම ගෞරවයක් ඔබ වගේ පුද්ගලෙක් මාත් සමග මගේ channel එකට ඇවිල්ලා කතා කරන එක. එතකොට පාස්ටර් ඔබගේ ඉදිරි ගමන කොයි වගේ එකක් වෙයිද? ගායන ශාස්ත්‍රයට මොකද වෙන්නේ? ඉදිරි ගමන ගායිකාවක් ඉදිරි ඉඳීද කියන එක. මම මේකට මෙහෙම දෙයක් කියන්න. මම මගේ වෘත්තියනේ ගායන වෘත්තිය කියන්නේ. එතකොට මගේ ආත්මික පියා ගැන දෙයක් කියන්න ඕනේ. මේක හොඳට අහගන්න. මොකද ලංකාවේ සභාවල් ගොඩක් තියෙනවා. හැබැයි මහිමානිත සභාව ගැන මම මේ දේ කියන්න ඕනේ. මට කවදාවත් මගේ ආත්මික පියා කියලා නැහැ ඔයාගේ ගායන වෘත්තිය අතාරින්න කියලා. හැබැයි එයා මෙහෙම දෙයක් මට කිව්වා. ඔයා එක දවසක ඕක අතාරි. එතකන් ඔයා සින්දු කියන්න. ඒකට මං හේතුවක් කියන්නම්. ඒකට හේතුව තමයි සහත්මා මේක මගේ වෘත්තියනේ. එතකොට මට මම මුදල් උපයන්නේ මේකෙන්. ආත්මික පියා ගැන මට මේක කියන්න ඕනේ. මොකද ඒ ඇවිල්ලා දේව වචනේ විතරක් අපිට කියලා දෙන කෙනෙක් නෙමෙයි. අපි කොහොමද ආර්ථික වශයෙන් ගොඩ නැගෙන්නේ? අපි සඵලවත් වෙන්නේ. මම මේ පොඩි කාලය ඇතුළත මම වැඩ කරන්න ඕනේ. මගේ වෘත්තිය ගායන වෘත්තිය නොවන තැනට එන්න මගේ ආර්ථික මට්ටම වෙන තැනකට ගෙනියන්න පුළුවන් මට සුදුසු යම් කිසි දෙයකට යොමු වෙන්න. එතකොට ඒ දේ මම මේ වෙනකොට කරගෙන යනවා. ඉතින් ඒක කාලයක් එයි. මම ගීත ගායනය නවත්තන කාලයක්. මම සම්පූර්ණ දේව සේවයට කැපවෙච්ච කාලයක් එයි. හැබැයි ඒක අද හෙට නෙමෙයි. මගේ හිත කියන්නේ මගේ හදවතට දෙවියන් වහන්සේ කතා කරන දවසක් එනවා. දැන් ඔයා මේක නවත්තන්න. දැන් ඔයා මට විතරක් සේවය කරන්න කියන දවසක් එයි. අන්න එදාට මම මේක නවත්තයි. මොකද මට දේව සේවය කරන්න මගේ පොඩි කාලේ ඉඳලා තිබ්බේ ලොකු ආසාවක්. ඒ වගේම මගේ ජීවිතයේ අවසානයේ වෙනකන් මම දෙවියන් වහන්සේට සේවය කරන්න කැමති කෙනෙක්. එතකොට මම පාස්ටර් කෙනෙක් කියන එක ඔළුවේවත් තිබ්බේ නැතුව දෙවියන් වහන්සේට සේවය කරන්න මගේ කැමැත්ත තිබ්බේ. ඒක මගේ ජීවිතේ මං කොයිම වෙලාවක හරි මං ඒක කරනවා. දෙවියන් වහන්සේට විතරක් මම මගේ මේ මුඛය පාවිච්චි කර දැනට මගේ ප්‍රශංසාව මේ මුඛයෙන් දෙන දෙවියන් වහන්සේට විතරයි. හැබැයි අනිත් හැම වචනයක්ම හැම දෙයක්ම දෙවියන් වහන්සේට විතරක්ම දෙන දවසක් එනවා. එදාට මම මේ දේ නවත්තයි. නමුත් මේ කාලය මම තාම ගායිකාවක් විදියට සහ يعني මගේ සේවයයි මගේ රස්සාවයි පටලා ගන්න එපා. මම ලෝකයට යන තරමට මගේ වෙනස් වීම ලෝකයා දකිනවා. ඉස්සර ශානිකා සහ දැන් ශානිකා. ඔන්න ඕක තව මිනිස්සු ගොඩක් දකින්න ඕනේ. මට ආදරය කරන ගොඩක් අය දකින්න ඕනේ. ඉතින් ඒ කාලේ මම දැන් දෙනවා මාව දකින්න. මොකද මම මේ වෙලේ ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා මගේ ආත්මික පියා ප්‍රොෆෙට් ජෙරම්ටත් මගේ ආත්මික මව පාස්ටර් මෙලනිටත්. මොකද ඇත්තටම මගේ භාෂාවෙන් මම කිව්වෙත් නියම අම්මයි තාත්තයි කෙනෙක්. ඒ කියන්නේ ඒක මම ඒ භාෂාවෙන් කියන්නේ හැම කෙනාටම දැනෙන්න. මොකද මගේ අම්මයි තාත්තයි මට ජීවිතය දුන්නා. මට ඉගැන්නුවා, මට කන්න බොන්න දුන්නා. හැබැයි
ආත්මික ජීවිතය තුළ ගොඩනැගෙන්නේ කොහොමද කියලා ඒගොල්ලන්ට එහෙම කියලා දෙන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. එහෙම දැනුමක් තිබ්බේ නැහැ. නමුත් මගේ ආත්මික පියා ප්‍රොෆෙට් ජෙරමුත්, ආත්මික මව පාස්ටර් මෙලනි මට අම්මෙක් තාත්තෙක් වගේ ආත්මික ජීවිතය තුළ කොහොමද ගොඩනැගෙන්නේ? පෞල් ජීවිතේ කොහොමද කොයි විදියටද අපි ගත කරන්න ඕනේ? පෞලක් විදියට අපි කොහොමද සමාජයට දෙන්න ඕනේ දේ මොකක්ද? මගේ දරුවෝ කොයි විදිය තැනකටද ගෙනියන්න ඕනේ කියන එක කියලා දුන්නේ ඒ දෙන්න. ඉතින් මේ වෙලාවේ මම ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා මාව දරුවෙක් විදියට බලා ගන්නවට. මොකද ගොඩක් අය ගොඩක් කතන්දර කියන්න පුළුවන්, මට ඒ කතන්දර වැඩක් නැහැ. මොකද මම ඉන්න තැන අද මම සතුටු වෙන්නේ මොකද මගේ පරණ මම හිටපු තැන මම දන්න නිසා. ඉතින් ඔයාට ආයිසරයක් මම ස්තුතිවන්ත වෙනවා මට මේ දේවල් කියන්න. මගේ ආත්මික පියා කොයි වගේද, මාව කොහොමද එයා මේ තැනට ගෙනාවේ, දෙවියන් වහන්සේ තුල කොහොමද එයා මාව ගොඩනැගුවේ කියන එක කියන්න මට මේ අවස්ථාව දුන්නට සහත් මම ඔයාට ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාට මම විශ් කරනවා ඔයා මේ කරනවා වගේ තවත් ගොඩක් කියන්නේ මිනිසුන්ට හිතා ගන්න බැරි චරිත දෙවියන් වහන්සේ තුල කොහොමද ඒගොල්ලෝ ගොඩනැගුණේ කියන එක ලෝකයට කියන්න පුළුවන් වෙන විදිහේ ඔයාට ගොඩක් කියන්නේ views වැඩි වෙලා ඔයාගේ channel එකට views වැඩි වෙලා කට්ටිය ඔයාව හොයාගෙන යන තරමට ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඉන්ටර්විව් එකක් ගන්න කියලා කියන තැනට එන්න පුළුවන් චරිතයක් දෙවියන් වහන්සේ තුල වෙන්න කියලා මම ආශිර්වාද කරනවා. thank you pastor මාවත් සහ මගේ YouTube channel එකත් අගය කරාට. ඉතින් නැවතත් මෙවැනි සුවිශේෂී කතා බහකින් අපි හමු වෙමු.